අයිබෝන් සුබ දවසක්. ඉතින් මෙච්චර කාලයක් රාජංගනයේ ප්‍රදේශයේ විවිධ වගාශේෂ්ත්‍රවල කරපු සංචාර තමයි මම ඔබට ගෙනාවේ. ඉතින් අද පොඩි වෙනස් ක්‍රමයකටත් එක්ක රාජංගනයේ තිබෙන ඇත්තටම වගා කරපුවාගේ කෑම හදාගන්න විදිය ගැනත් පෙන්වුවේ නැත්නම් ඒක පොඩි අඩුවක් වගේ තේරෙනවා. ඉතින් ඒක නිසා අපේ රාජංගනයේ ප්‍රදේශයේ ඉතා ප්‍රණීත ආකාරයෙන් ආහාර සපයන කේටරින් ආයතනයකට මම පැමිණියා. එතුමන්ලගේ කොහොමද ආහාර පාන ලබා දෙන්නේ මොන මොන මෙනු යටතේද? ඉතින් මේ දේවල් ගැන සම්පූර්ණ වීඩියෝ එකක් කරේමට තමයි මම අද පැමිණිලා තිබෙන්නේ. ඔබට පේනවාද ෆැමිලි කේටරින් ආයතනය. ඉතින් ඔබට මතක ඇති දැන් මම මාස 2කට 3කට කලින් බණ්ඩක්ක වගාවක වීඩියෝ එකක් ගෙනාවා. බණ්ඩක්ක වගාවේ වීඩියෝ එක කරපු අපේ සුසන්ත මහත්මයාගේ තමයි එතුමා සහ එතුමාගේ සහෝදරයා දෙන්නගේ එකතුවෙන් තමයි මේ ෆැමිලි කේටරින් එක කේටරින් ආයතනය නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් එතුමන්ලගේ බලමු අපි කොහොමද මේ වගේ සේවාවල් සපයන්නේ මොන මොන මිල ගණන් යටතේද මොන මොන ආහාර පාන වර්ගද මේ සඳහා මේ එතුමන්ලා පාවිච්චි කරන්නේ රාජාංගනයේ අවට ප්‍රදේශය කියන්නේ සාමාන්‍යයෙන් තමුත්තේකම තලාව නොකියාගම නවගත්තේක මානමඩුව අනුරාධපුරයේ දක්වා මේ ආවට ප්‍රදේශ සෑම තැනකටම එතුමන්ලගේ සේවාව සපයනවා දැනට. ඒ තමහරට මේ ඉතින් එහාටත් මේ සේවාවල් ලබා දීමේ හැකියාව එතුමන්ලට තිබෙනවා කියලා මට පැවසුවා. ඉතින් කොහොමද මේ වගේ මෙතුමන්ලගේ මේ ආයතනයේ සේවාව ලබා ගන්න? සාමාන්‍යයෙන් වෙඩින් එකකට එතකොට දාන ගෙදරකට බිග්ගල් පාටි කියනවා වැඩියට පැමිණීමේ උත්සව. ඉතින් මේ සියලු දේවල් සඳහා මෙතුමන්ලගේ මේ ආයතනයෙන් ආහාර පාන ලබා දීමේ සේවාව කරනවා. ඉතින් අපි සුසන්ත මහත්තයත් එක්ක පොඩ්ඩක් කතා කරලා බලමු කොහොමද මේ ආයතනයේ මේ දේවල් කරන්න කියලා. අපි යමු සුසන්ත මහත්තයා හම්බෙන්න. අපේ සුසන්ත මහත්මයා. ඉතින් සුසන්ත මහත්මයා ඔබතුමන්ලා මේ ආයතනයේ පටන් ගන්න කොච්චර කාලයක් වුණාද? සහ මේ ආයතනයේ පටන් ගන්න කොහොමද මූලික වුණේ? මොන වගේ සංකල්පයක්ද ඔබතුමා? ඒ ගැන පොඩ්ඩක් සඳහන් කරොත්. මේ ආයතනය පටන් ගන්න දැන් අවුරුදු 3ක් වෙනවා. ඔව්. මගේ සහෝදරයා අයියා මම තා කරන්නේ අයියර කියන්නේ ලොකු මල්ලි මට පොඩි මල්ලි. ඔව්. එහෙම කියලා තමයි ආමන්ත්‍රණ ගමේ. ඔව්. ඉතින් අපි බොහොම දුක් මහන්සිලා තමයි මේ ආයතනය නිර්මාණය කරේ. නිර්මාණ කළා ඉතින් අද දැන් ගමෙන් එතරට ගිහිල්ලා රාජ්‍ය ආයතන ඒ වගේ සෑම දෙයක්ම දානකවල් හැම දෙයක්ම කරනවා නේද? ඔව්. ඇත්තටම සතුටුයි රාජාංගනයේ ඉපදිලා ගොවිකම. ඇත්තටම අපේ රාජාංගනයේ ගොඩක් ගොවි පවුල් තියෙන්නේ. ගොවිතැන් කරන අම්මලා තාත්තලාගේ ළමයි තමයි අපි සියලු දෙනාම. ඉතින් එතකොට මේ වාගේ ශේෂ්ත්‍රයකට ගොඩක් යොමු වෙනවා අඩුයි. සාමාන්‍යයෙන් විවිධ රැකියා කරන අතරේ දැන් මේ වාගේ ආහාර පාන සම්බන්ධයෙන් මේ වාගේ දේවල් වලට යොමු වෙනවා අඩුයි. ඉතින් ඔබතුමාලා මේ වගේ දෙයකට යොමු වෙන්න මීට කලින් මොකක් හරි ආයතනයක මේ වගේ වැඩ කරාද? කොහොමද මොකක් හරි මේක ආහාර සම්බන්ධයෙන් ඉල්ලලා හිටියද? මම කටුනායක හොටල් එකක වැඩ කරා. වැඩ කළා ඊට පස්සේ මේ රියෝ කේටරින් කියලා සර්විස් එකක් කරා. ඒක අපේ ගමට අවුරුදු කිලෝමීටර් 5ක් විතර දුරින් ඒකේ අවුරුදු 4ක් විතර වැඩ කරා. වැඩ කරලා ඉවරලා ඊට පස්සේ මම හිතාගත්තා මේ මල්ලි රට යනවා කියලා කිව්වා. ඊට පස්සේ මල්ලි කිව්වා මට මේක අයියෝ කරලා යන්න කියලා කිව්වා. ඊට පස්සේ එයා මට මේ කරන විදිය හැමදේම මට යාගුණු අද්දකින් මල් ගත්ත සෑහෙන්න රංග කරලා මේ මම අර වෙන පැත්ත මේ කුකින් සයිඩ් එක මම එහෙම කරාට මට ක්‍රේටින් පැත්ත මට එහෙම ලොකු දැනුමක් තිබෙනවා. එයා තමයි මට ගොඩක් දේවල් මට කියලා දුන්නා. සහෝදරයාද? සහෝදරයා නෙමෙයි අර මම රියෝ කේටරින් සර්විස් වැඩ කරා. අන්න ඒකෙන් තමයි මම කරලා මේ ඉතින් තමයි මේකට මූලාම්බේර රම්බේ ලැබුණේ. ඔබට අදහසක් ආවේ නේද? ඔව් ඔව්. එතකොට සුසන්ත මහත්තයා දැන් ඔබතුමාලගේ මේකේ ඔබතුමා ඇත්තටම අපිට ගමට හොඳ ආදර්ශයක් දෙන්නේ. මොකද රැකියා අවස්ථා කීපයක් බිහි කරලා දිනවා ගමේ. ඔබතුමාගේ යටතේ දැන් මේ ආයතනයේ ඔබතුමාලා දෙන්න යටතේ කී දෙනෙක් විතර වැඩ වැඩ කරනවද? 12ක් විතර. ඔව් නේද? 10ක් 12ක් විතර සේවකයෝ ලොකු සේවාවක් කරනවා නේද? ඒක කියන්නේ මේ මගේ සහෝදර සේවාව මම කරන්නේ. ඒක කියලා සලකන්නේ නේද? ඔව්. ඇත්තටම ඔබතුමාලා අසල් නැති දිරික තමයි ඉන්නේ ගොඩක් නේද? 12ක් විතර වෙල කෙනෙක් කියන්නේ ඒවට මෙතන ඉතින් ඔබතුමාලගේ ශේෂ්ත්‍රයේ මොනවද කි දේවල් වලට සපයන දේවල්? මංගල උත්සව. එතකොට අර මල්වර ජීවිත අපි උත්සව ගන්නවනේ. බිග්ගල් පාටි කියන්නේ ඒ වගේ අපි ඒවා දෙක කරනවා. එතකොට ආයෙ කරනවා ඔය දානිකවල සමහරක් වෙලා තියෙනවා ඒ වලට රයිස් එහෙම ඉල්ලනවා. ඒක අපිට කොච්චර සරක හිටියද දෙන්න පුළුවන් වෙලද? නේද? ඔව් එහෙම පුළුවන්. ඉතින් අර මමම කරන ඉඳලා තමයි මම මේ වගේ මිලට මම අඩු දෙන්නේ. ඔව්. ඔබතුමාලට ඇත්තටම තව මොනවා විශේෂත්වයක් දැක්ක සුවන්ත මහත්තයා ෆ්‍රයිඩ් රයිස් එක ඒ වෙලට දාලා දෙන්න. දැන් සමහර අපි කෑම කන්න ගියපුවාම සමහර උත්සව වලට ගියපුවාම උදේ දාගෙන ඉන්න සමහර පාන්දර දාන්න. එතකොට ඒවා නිවෙනවා. සමහර සීතල වෙනවා දවල් 2-3 වෙනකොට.
ඉතින් ඔබතුමාලගේ ඒ අතරින් එවෙලට රයිස් දාලා දෙන්නේ ඒ ක්‍රමයේ ඔබතුමාගේ සංකල්පයද කොහොමද ඒක කරන්නේ? ඒක මගේ සංකල්ප මම ඔය කරලා අත්දැකීම් ලැබලා අපි හිතන්නවා මිනිස්සු කන්න ආසෙන් රස්න පිටින්. ඔව් ඔව්. ඒකයි මම රස්න පිටින් හැම වෙලාවෙම දෙන්න බලන්නේ. කට්ලට් එක රස්න පිටින් දෙන්න එකයි. ඔව් ඒ වෙලෙක දෙන්නේ ඒක නේද? ඔව්. එතකොට ඒක ඔබතුමා දැන් මේ හැම උත්සවයකටම එහෙම කරනවද? මට ඕනම දෙයක්. ඔව් නේද? ඔව් දැන් සමහරට මගෙන් අපි අර එක්සෙල් ෆුඩ් අපේ channel එකේ දාලා තියෙන වීඩියෝ එකේ කොටසක කීප දෙනෙක් චෝදනා කරලා තිබුණා මේ ප්‍රයිස් එකට එකතු කරන දේවල් මදි එහෙම කියලා. ඉතින් ඒක ඇත්තටම ඒතර පැහැදිලි කිරීමක් කරන්න ඕන නේද මේ අපි දැන් ඉල්ලීම අනුව අපිට දැන් ඔබතුමාගෙන් තව මේකට ඕන චිකන් දාන්න පුළුවන් ඒක දාන්න පුළුවන් සීෆුඩ් රයිස් ඕනකම් මට දෙන්න පුළුවන් දෙන්න පුළුවන් ඔව් මට එහෙම දෙන්නකෝ අර ගෙදර ඉල්ලන විදිහින් අපි දෙන්නේ මම අර ඒ ප්‍රයිස් තමයි දාන්නේ කොටස් දුරට ඒකට අමතර චිකන් රයිස් කිලෝ දාන්න පුළුවන් නේද රයිස් ඕනකත් අපිට ඒකට දෙන්න පුළුවන් ඔව් මේ අනික ඒකම අඩු මිලට දෙන්න පුළුවන් මම මොනේ කරන්නේ නේද පුලියක් යන්නේ නෑ නෑ ඔව් ඒකයි අනික මේ වෙලාවේ මිනිස්සුන් අමාරුනේ ඔව් ඒක තමයි අපි තමන් අඩු මුදලකින් නේද මේක ඔව් එතකොට මේ ෆ්‍රයිඩ් රයිස් එක ඉල්ලන මෙනු එකට ඔබතුමාට දීමේ හැකියාව තියෙනවා නේද? ඒ කියන්නේ අද දැන් සාමාන්‍ය අපේ මේ රාජංග ප්‍රදේශයේ හැටියට නම් සාමාන්‍ය ගොඩක් ගෝල් පවුල් ඉන්නේ. ඉතින් ඒගොල්ලෝ 100ට මේ 1000 දැන් මේ තියෙන මුල් බෙදලත් එක 1100 100 300 වගේ සාමාන්‍ය ඒ ප්‍රමාණයෙන් උඩ යන ප්‍රමාණය අඩුයි නේද? අඩුයිද එහෙමද? ඔව් දැන් ටෙම්ප්ලේට් එක සාමාන්‍යයෙන් දැන් මේක අපි කරේ මේ වීඩියෝ එක මේ වීඩියෝ එකේ තියෙන කැම ප්ලේට් එක මම කරේ 1300 නේ. ඒ 1300 100කට විතර. ඔව්. මට සාමාන්‍ය 1200 කරන්න පුළුවන් මේ කැම ප්ලේට් එක මේ මෙනු එක කියන්නේ මේ වෙනක ප්‍රමාණය වැඩි වෙන්නේ. ඔව්. අපි කැම ප්ලේට් අඩු කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඕකටම ඉස්සෝ දෙන්න පුළුවන් මට 1450 කජු. ඔව්. නෑ කජු 1450 ඉස්සෝ 1400 දෙන්න පුළුවන්. නේද? ඒ කියන්නේ ඉස්සෝ වෙනම ඒ දෙකම එකතු වුණොත් නැත්නම් වෙනම. ඔය දෙකම උනත් දෙන්න පුළුවන් නේද? එතකොට ඒ අදාළ මිල ගණන් වෙනස් කරලා ඒක ඉතින් කතා බහ කරලා ආදා ගන්න පුළුවන් නේද? ඉවරන ගම්ම කජු කිව්ව කජු දෙනවා. මේ ග්‍රීන් පීස් ආනම් මම කලවන්නේ අපි. ඔව් නේද? එතකොට ඔබතුමාලගේ දුසන්ත මාත්‍යා මොන දේවල්ද දෙන්නේ? ඒ කියන්නේ එනකොටම වෙල්කම් ඩ්‍රින්ක් එකක් දෙනවා. කොහොමද ඒක කරන්නේ ටික? එනකොටම වෙල්කම් ඩ්‍රින්ක් දෙනවා. ඊට පස්සේ කෑම කාලා ඩෙසර්ට් එක තියෙනවා අයිස්ක්‍රීම් ජෙලි පළතුරු මුද්‍රම් පළං එතකොට වටලප්පන් මම දැම්මා ඉස්සර වටලප්පන් අධික මිලක් යනවා දැන් ඒකින්ද ගෙදරින් මේක මුදලක් දුන්නොත් අපි කරලා දෙනවා නැත්නම් කස්ටර්ඩ් පුඩින් ගන්න මොනවා හැමදේම දෙනවා ඊට අමතරව ඉතින් අයිස්ක්‍රීම් ඒ දේවල් අයිස්ක්‍රීම් එකත් මේ කොත්මල එක තමයි මම දාන්න හොඳම එක ඔව් ඒ ගියට දෙකම දැන් මේ සාමාන්‍ය 200කට 200ක වගේ ඉද්දා ප්‍රමාණයකට 1200කට 300කට දෙන්න පුළුවන් නේද ඔබගේ මෙන්න ඒක. ඔව්. සසන්ත මහත්තයා මේ ඔබතුමාගේ කාර්ය මණ්ඩලයේ ස්ටාෆ් එකේ කොටසක් නේද මේ තව පිරිසක් ඉන්නවා කොහොමද මේ අද කැම්ප්ලේට් 100ක් විතරනේ. යාළුවෙක් ඉන්න අපි 100ක් කරලා දෙන්න කියලා කරුණුනේ. ඔව්. මේ මගේ අයියා ලොකු මල්ලි. මේ සංක පුතා මම පොඩි මල්ලි. මේ අපේ සහෝදරයා. අශෝක. එදා ඉඳන් ඉන්නවා. ඔව් නේද? ඔව් මේ ඔබතුමාගේ ස්ටාෆ් එකේ කොටසක් නේ ඔබතුමාලා දෙන්නගේ ස්ටාෆ් එකේ කීප දෙනෙක්. ඒකට තව පිරිසක් ඉන්නවා නේද? වසන්ත අයියා, තරංග අයියා, පැතුම්. ඔව් මේ රවින්ද. ඔව්. කොමින්න අපේ කට්ටිය. ඔව් නේද? දැන් මේ අද පොඩි පිරිසකට ඉඳන් මේ කීප දෙනෙක් ඇවිල්ලා නැත්තම් ඔක්කොම එනව නේද මේ සම්පූර්ණ වැඩේට? ඔව්. ඔව් දැන් සාමාන්‍යයෙන් ඇත්තටම එක දවසක වැඩක් නෙවෙයිනේ මේක ඊයේ පෙරේදා ඉඳලා ඔබතුමාලා මාන්ති වෙන්න ඇති වෙඩින් එකකට වගේ එනවනේ සාමාන්‍ය නේද? එක දවසට දෙක තුනක් වැටෙන දවසුත් තියෙනවද? අපි එකයි කරන්නේ. මොකද ඒක පිළිවෙලට කරන්න ඕනේ. නැත්තම් මේ බඩු තියෙනවා. ඔව්. ඒනවාට මේ අපේ දේ අපිම කරන්න බෑ. කරන්න ඕනේ නේද? ඔව්. ඉතින් අපේ මේ වීඩියෝ බලන අයට අපි ආරාධනා කරමු රාජාංගනයට ආසන්න ප්‍රදේශයක ඉන්නවනම් කිලෝමීටර් 100 200 නම් යාත අමාරුයි කරන්න. ඉතින් දුර මොකද ලොරියක වුණත් ඔබතුමාලා ඇත්තට ඒ ගැන කියන්න අහන්න බැරිනවා සමන්ත මහත්තයා. කොහොමද මේ තුන් පාරක් හතර පාරක් විතර යන්න ඕනේ නේද ඔබතුමාලා බඩු හත් ගණන් මනම් ඉස්සෙල්ලා ගහන්න ඕන. ඊට පස්සේ කොහොමද ඒ දේවල් කොහොමද අපි සාමාන්‍යයෙන් අපි ගමේ වගේ නම් අපිට හොම් පුළුවන් නැත්නම් අපි සාමාන්‍ය රුපියල් 50ක් විතර charge එකක් වගේ අය කරනවා නේද? ආයෙක නම් ඔබ ගොඩක් දුර යනවා. ගොඩක් දුර යනවා. ඒ වගේ මුදලක් අය කිරීමක් කරන්න ඕන. මොකද කිලෝමීටර් 100 200 කරනවා කියන්නේ දැන් අද තියෙන ටික තෙල් මිලම කොච්චර යනවා දෙපාරක් තුන් පාරක් යන්න ඕන වාහන දෙකේ නේද? ඔව්. අර තෙල් කුලිය වගේ තමයි ගන්නෙ. ඔව් නේද? ඔව්. සාමාන්‍ය කැම්පේන් 200ක් ගාවට රුපියල් 10000ක් විතර තෙල් කුලිය. ඔව් ඔව්. අනිත් වගේ තමයි ඒක තමයි නේද? ඔව් ඒ යනකොටත් මේ පිරිසම යන්නත් ඕනේ නේද? එහෙම ගිහිල්ලා ඔක්කොම කරන්න බෑ නේද? ඔව්.
සුවන්ත මහත්තයා එතකොට ඔබතුමාලගේ මේ JK කේටරින් ආයතනයේ මොන මොන වගේ උපකරණ ඒ කියන්නේ අපි කියමුකෝ දැන් පුටු සෙටි තියෙනවා මඟුල් පෝරු තියෙනවා ඒ වගේ මොන මොන දේවල්ද ඔබතුමාලට ලබා දීම හැකියාව තිබෙන්නේ වෙඩින් එකට වගේ ගියත් ගමන් VIP හට් තියෙනවා. ඔව්. ඒකට සෙටි බෑග් තියෙනවා. ඔව්. මංගල පෝරු හැමදේම තියෙනවා. තියෙනවා නේද වෙඩින් එකට අවශ්‍ය කරන සියලුම දේවල් තියෙනවා තොරණේ ඉඳලා නේද තොරණේ ඉඳලා පුටු සෙට් එතකොට මේ වෙඩින් එකක සාමාන්‍ය හෝටල් එකක කරනවා නම් ඒ වගේ තියෙන පහසුකම් ඔක්කොම තියෙනවා ඔබතුමාලගේ ආයතනයේ නේද මේ ළඟදී පුත්තල මේ හෝටල් එකත් අපි කරා වෙඩින් උත්සව ශාලාවක ඒගොල්ලෝ අර කරනවා. ඔබතුමාලා එහෙම අවස්ථාවක් දෙනවා ඒ කියන්නේ සාමාන්‍යයෙන් වෙඩින් උත්සව ශාලාවල අපෙන් කෑම එහෙම දෙනවා කියලා. එහෙම අවස්ථාවක් දුන්නොත් ඔබතුමාලා කෑම ලබා දීමේ ඒ දේවල් කරනවා නේද? ඒකටත් පුටු සෙට් හඩ ඒවත් දෙනවද එහෙමද? ඒවා වෙඩින් එකේ තියනවද උත්සව ශාලාව? ඒ උත්සව ශාලාවල තියෙනවා හැමදේම නේද? ඔය වගේ ඕනම දේවාවක් ලබා දෙන්න පුළුවන්. තව මීට අමතරව ඔබතුමාලගේ නම්බර වලට කතා කරලා මේ තව මොන මොන දේවල්ද තියෙන කියලා වැඩි විස්තර අහලා දැනගන්න පුළුවන් නේද? අතරම කතා කරලා අපිට ඕන දෙයක් කරගන්න පුළුවන්. පුළුවන් නේද? ඔව් ඔව්. ඉතින් එහෙනම් සුවන්ත මහත්තයා මේ වීඩියෝ එක ඇත්තටම උත්සව අවස්ථාවකදී හදිස්සියේ රූගත කිරීම කරේ. ඒතකොට මෙතන තදබදේ සහ ඔය ඔක්කොමත් එක්ක අපි ක්ෂණිකව මේ අදහසක් ඇවිල්ලා ඔබතුමා මේ අපි කතා කරලා මේ දේ කරේ. ඉතින් සුවන්ත මහත්තයා අපි බලමු අපි මේ වීඩියෝ බලන පිරිසට ආරාධනා කරමු ඒගොල්ලන්ගේ උත්සව අවස්ථාවක් විතර මොකක් හරි දෙයක් තියෙනවා නම් ඔබතුමාලගේ සේවාව ලබා ගැනීම හැකියාව තිබුණා අපි නම්බර් දානවා ඒවට කතා කරලා ඔබතුමාලගේ ඒ සේවාව ලබා ගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඒ සේවාව ලබා දෙමු නේද? මට දක්වපු සහයෝගයට ඔබතුමාට ගොඩක් ස්තුතියි. ඔබතුමාට ගොඩක් ස්තුතියි.